මගේ අලුත් ක්‍රෂ් එක ගැන ඔයාලට කිව්වද මං? මොකද්ද? මට හැම වෙලේම ඕන වෙලා තිබුණේ මාව දාලා යන්නේ නැති මාත් එක්කම ඉන්න කෙනෙක්. ඉතින් මාව හැම කරදරයකම බලා ගන්න සුපිරි කෙනෙක් මට හම්බ වුණා. දැක්ක ගමන් ඕනි කෙනෙක් වශී වෙනවා. මාර ස්ලිම්, මාර හැඩයි. පාරේ අරන් යද්දිත් හැමෝම හැරි හැරි බලනවා. වැස්සට වුණත් මඩකට වැටුණත් මාත් එක්ක සුපර්මෑන් වගේ එයා ඉන්නවා. එයාගේ කම්මැලිකම නම් ගෑවිලාවත් නෑ. මාර පවර්ෆුල්. ඒ වගේම ඉක්මනින්ම රෙඩිත් වෙනවා. What? ඇයි ආයෙම මාර ස්මූත්. මාත් එක්ක රණ්ඩු වෙලා මාව හිට කරන්නේ නෑ. එයාගේ ස්පීඩ් එකට මං හරි ආසයි. ඇවුනේ. ඔයාලා බලනවා ඇති නේද කවුද ඒ ක්‍රෂ් එක කියලා? ඒ ක්‍රෂ් එක වෙන කවුරුත් නෙවෙයි. මෙන්න මෙයා. මල්ලි ආයි මල්ලි ගෑණි වගේ. තන් තන් තනි වලකුලක් මං ආසේ මාර ලොකු. ඇයි ඇහි ගීත රාවේ ගුණදාස කපු. PhD මට ඇත්තේ ඩිග්‍රී නෑනේ ලොකු. වෙලා ඉන්නේ මම ඇඳේ. ඉතින් ඔන්න Motorola එකේ අපි බස්සලා තියෙනවා Edge 60 Fusion phone එක. ඉතින් කෙල්ලට කොල්ලව අමතක වෙන තරමටම මේකේ ෆීචර්ස් ඔයාලට හොඳටම තියෙනවා. කැමරා එක බලාගත්තොත් මේකේ මෙගාපික්සල් 50ක සුපිරි කැමරාවක් තියෙනවා. ඒතර ඩිස්ප්ලේ එක ඔයාලට ෆුල් කර්ව් ඩිස්ප්ලේ එකක් ඇවිල්ලා තියෙනවා. 60 Fusion phone එකේ ඔයාලට 12 GB RAM එකක් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේකේ RAM එක 24 GB වෙනකන් වැඩි කරගන්නත් පුළුවන්. ඔයාලට 256 GB internal ලොකු large memory එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ MediaTek 4 nanometer chipset එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ ෆෝන් එක 49,990ක් දීලා ටික ටික ගෙවන්න ගම්පහ කුළුණු කම්මපෙන් අරන් යන්න පුළුවන්. kulunu.com දන්න කියන අපේම තැන..